ඉදිකටුවට තම තමන්ගේ කෙළ පොදවල් නූල් පොදට ගාගෙන මනාවින් මුල් කරගෙන ආතර දාන්නේ. අර පොඩි එකෙක් ඉන්නේ ඔය ගවුමක් ඇඳගෙන. ඔයා මේ පැත්තට පයින් මං හිතන්නේ. මම මේ පැත්තට. අයියෙන් දුවන් වරෙන් ඉස්සරහා. ඔයා කවුද? එයා එනවද? කවුරුත් කමක් නෑ මම වෙන්නේ නෑ. අර මේගොල්ලෝ නේ දුවන් එන්නේ. ඔව් ඒගොල්ලෝ දුවන් එන්නේ. හොඳයි. ජයග්‍රාහකයෙකු පමණයි මේ තරගයේ තෝරන්නේ. ප්‍රථම ස්ථානය ලබා ගන්නා පළමුවෙන්ම එය කොන්දේසි සපුරන ක්‍රීඩකයන් මේ දෙපළ තමයි අවසාන මේ ජයග්‍රාහකයෙක් වන්නේ. දැන් සියලුම කරුණු පැහැදිලි. පිරිමි පාර්ශ්වය විසින් අල්ලන් ඉන්න ඉදිකට්ටට ස්ත්‍රී පාර්ශ්වය විසින් දුවගෙන ඇවිත් රැගෙන එන නූල අර සිදුර තුළට දමා නැවතත් අර පිරිමි කෙනාවත් ඇදගෙන මෙතෙන්ට පැමිණිය යුතුයි. කණෙන් හරි කමක් නෑ අල්ලගෙන මෙතෙන්ට පැමිණිය යුතුයි. එහෙම පැමිණෙන කෙනා තමයි තරඟ ජයග්‍රාහකයෙකු වන්නේ. හොඳයි, තරඟ විනිශ්චය කටයුතු දැන් IIA සංවිධායක මණ්ඩලය දැන් කරගෙන යනවා. ඔය පොඩ්ඩක්. හොඳයි. සුවිශේෂී තරගයක් දෙන්න මා හිතමිතුරු නූල තියෙන කෙනා එන්න ඕන, නූල තියෙන කෙනා. සියන ඉදිකට්ට අරන් දිව්වොත් එහෙම. පුරා දෙවන වරටත් සංවිධානය කරන සියන බක්මහ අසිරියේ ඉදිකටුවට නූල දැමීමේ එහෙම මෙහෙට එන්න ඕනද? ඒ තරග මොකක්ද ඒ කරන්නේ? අවස්ථාව දැන් මේ අවස්ථාවේදී සිදුවීම. ඔව් යාලා මෙහෙට එන්න. යාලා මෙහෙට එන්න. මං එහාට යනවා. ඔයා එහා පැත්තට යන්න ඕන. හොඳයි, ඔබ සියලු දෙනාගේම ඒ උල් වරසන් අත්පොළසන් හඬ මැද්දේ දිව යනවා, දිව යනවා, නූල සොයා, ඉදිකට්ට සොයා, නූල අයින්, අයින්, අයින්. පළමු ඉදිකට්ට සොයා නූල ගිහිල්ලා මෙන්න දාගෙන අනිත් පැත්තටත් එනවා. කොහොමද මං දන්නේ නෑ. අනේ මං දන්නේ නෑ. මෙතන ඉක්මනට මෙතන චූටි ඉදිකටු සිදුරකට ඇවිත් පිළිවෙලක් ගහන්න ඕනේ.